ඔයත් සින්දු අහන, ෆිල්ම් බලන, ගේම් ගහන කෙනෙක් නම් මෙන්න මේ හෙඩ්ෆෝන් එකට පුළුවන් ඔයාව ඒව ඇතුලේ ජීවත් කරවන්න. එහෙනම් අපි ඉක්මනටම බලමු මේ හෙඩ්සෙට් එක මොකද්ද, මොනවද මේකේ තියෙන ෆීචර්ස් වගේම මේකේ ප්‍රයිස් එකත් මම මේ වීඩියෝ එකේ අන්තිමටම කියනවා. මේක තමයි Sony Ultra headphone එක. බොක්ස් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. බොක්ස් එක ඇතුලේ තවත් හොඳ ඩියුරබිලිටි එකක් තියෙන හાર્ඩ් කේස් එකක් ඇතුලේ තමයි හෙඩ්සෙට් එක ස්ටෝර් කරලා එන්නේ. හાર્ඩ් කේස් එක ඇතුලේ හෙඩ්සෙට් එක 3.5 කේබල් එකක් වගේම Type C charging cable එකත් අපිට බලා ගන්න පුළුවන්. හෙඩ්සෙට් එක අතට ගත්ත ගමන් හොඳ ප්‍රීමියම් බිල්ඩ් ක්වොලිටි එකක් ෆීල් වෙනවා. 40 mm ඩ්‍රයිවර් එකක් එන නිසා මේකේ සවුන්ඩ් ක්වොලිටි එක ගැන නම් කතා කරන්න දෙයක් නෑ. මේකට පුළුවන් අපි ඉන්න එන්වයරන්මන්ට් එක අනුව නොයිස් කැන්සලේෂන් එක ඇඩැප්ට් කරගන්න. මේ හෙඩ්ෆෝන් එකට තියෙන්නේ Sony ලගේ V1 chipset එක. ඒක නිසා නොයිස් කැන්සලේෂන් එක මාරම හොඳ මට්ටමක තියෙනවා. මේ හෙඩ්සෙට් එකේ තියෙන විශේෂම දේ තියෙන්නේ මෙන්න මේ Alt කියන බටන් එකේ. මේක එකපාරක් ප්‍රෙස් කරාම නෝමල් බේස් එකක් තමයි තියෙන්නේ. හැබැයි මේ බටන් එක තව පාරක් ප්‍රෙස් කරොත් ඔයාගේ කන් දෙක වයිබ්‍රේට් වෙන්නම හයි ක්වොලිටි බේස් එකක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. මේ සේරම ෆීචර්ස් ඔයාලට එයාලගේ සවුන්ඩ් කනෙක්ට් කියන ඇප් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. තව මේකට තියෙන්නේ Bluetooth 5.2 version එක. ෆුල් චාර්ජ් එකකින් නොයිස් කැන්සලේෂන් ඔෆ් කරලා 50 hours use කරන්න පුළුවන්. ඒ වගේම නොයිස් කැන්සලේෂන් ඔන් කරලා 30 hours use කරන්න පුළුවන්. තව දෙයක් තමයි මේ හෙඩ්ෆෝන් එක ෆාස්ට් චාර්ජින් සපෝට් නිසා විනාඩි 3ක් වගේ පොඩි කාලයක් චාර්ජ් කරලා පැය එකහමාරක් වගේ ලොකු වෙලාවක් අපිට මේක යූස් කරන්න පුළුවන්. අපි නොයිස් කැන්සලේෂන් ඔන් කරගෙන ඉන්න වෙලාවට ඉක්මනට කවුරු හරි කියන දෙයක් අහගෙන ඉන්න ඕනේ නම් කරන්න තියෙන්නේ දකුණු පැත්තේ සර්ෆේස් එක අතින් වහගන්න එක විතරයි. ඒකෙන් ඉමීඩියට්ලි ට්‍රාන්ස්පේරන්සි මෝඩ් එක ඔන් වෙලා අපි අත ගත්ත ගමන් ආයෙමත් නොයිස් කැන්සලේෂන් ඔන් වෙනවා. මේ සර්ෆේස් එක යූස් කළාම තව අපිට පුළුවන් සවුන්ඩ් කන්ට්‍රෝල් කරන්න, මියුසික් අතර මාරු වෙන්න වගේම ප්ලේ පෝස් කරන්න වගේ ගොඩක් දේවල්. තව මේකේ මයික් ක්වොලිටි එකත් හොඳම මට්ටමක තියෙනවා. හෙඩ්ෆෝන් එකේ තියෙන ඩිසයින් එකත් එක්ක මේක වෙයා කරගෙන ඉද්දි කිසිම අන්කම්ෆර්ටබල් ගතියක් දැනෙන්නේ නෑ. මොකද මේකේ තියෙන කුෂන්ස් වගේම හෙඩ්බෑන්ඩ් එක හදලා තියෙන්නේ හොඳ කම්ෆර්ටබල් මැටීරියල් එකකින්. ඒ වගේම මේක ෆෝල්ඩ් කරලා ඕන තැනක අරගෙන යන්නත් පුළුවන්. ගෙවන ගානටත් වඩා හොඳ වැලියු එකක් අපිට මේ හෙඩ්සෙට් එකෙන් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඔයාලටත් හොඳ වොරන්ටි එකක් එක්ක 39,900කට සෙල්ට්‍රොනික් එකෙන් මේ හෙඩ්සෙට් එක පර්චේස් කරන්න පුළුවන්. මොකද සෙල්ට්‍රොනික් එක තමයි ඔතොරයිස්ඩ් ඩිස්ට්‍රිබියුටර් වගේම අයිලන්ඩ් වයිඩ් ඔතොරයිස්ඩ් රීසෙලර්. පර්චේස් කරද්දි අනිවාර්යයෙන්ම Sony official warranty sticker එක තියෙනවද කියලා චෙක් කරලා බලන්න. එහෙනම් ඔයත් ඉක්මනින්ම පර්චේස් කරලා මේ ප්‍රීමියම් සවුන්ඩ් එක එක්ස්පීරියන්ස් කරලා බලන්න.